ආයිබෝවන් අපි අද රස නිවසින් රසවත් නෙළුම් අල සම්බෝලයක් හදමු. නෙළුම් අල මෙතන තියෙනවා ග්‍රෑම් 200ක ප්‍රමාණයක්. මේ තියෙන්නේ නෙළුම් අල තම්බලා සිහින්ව කපලා. නෙළුම් අල තම්බනකොට වතුරට කැකුළු සහල් මිටක් දාන්න. ගෝරකට බෙල්ලක් දාන්න, ලුණු ටිකක් දාන්න. ඒකෙන් මේ නෙළුම් වල තියෙන විස රසය නැති වෙලා යනවා. උම්බල කඩ මේස හැන්දක් විතර රතු ලුණු ග්‍රෑම් 50ක්, අවුමිරිස් කරල් 2ක්, කරපිංචා 1ක් සිහින්ව කපලා ගන්න. දෙහි ගෙඩියක්, ඇඹුල් පොල් ටිකක්, ලුණු රස අනුව, ගම් මිරිස් තේ හැන්දක්. දැන් අපි නෙළුම් වල සම්බෝලේ හදන්නයි යන්නේ. ඉස්සෙල්ලම නෙළුම් වල මේ විදිහට භාජනයට දාගන්න. ඒකට දෙහි ඇඹුල් එකතු කරන්න. ලුණුත් දාන්න. කවලම් කරලා ඒ මිශ්‍රණය අපි විනාඩි 10ක් විතර නෙළුම් වල වලට දෙහි ඇඹුල් ලුණු දාලා විනාඩි 10ක් මෙහෙම පැත්තකින් තියන්න. විනාඩි 10කට පසු නෙළුම් වල ටික අරගෙන ඒකට ලුණු, අවුමිරිස්, කරපිංචා, ගම් මිරිස්, උම්බල කඩ එකතු කරන්න. අපි අවසානයේට තියාගත්ත පොල් ටිකක් එකතු කරලා හොඳට මිශ්‍රණයට එකතු කරන්න ඕනේ. දැන් අපේ නෙළුම් වල සම්බෝලේ හදලා ඉවරයි. අන්තිමට ඔරුලන් රස අනුව තව ලුණු ඇඹුල් මදි නම් බලලා දාගන්න. රසවත් නෙළුම් වල සම්බෝලයක්. ඔරුලත් මේ නෙළුම් වල සම්බෝලේ හදලා රස බලන්න.